LSC Hasabro. LSC Hasabro YouTube channel එක එන්න තවත් වීඩියෝ එකක් තමයි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. අද මම කතා කරන්නේ Gmail එකක් කොහොමද මුලින් ඉඳලා සරලව හදාගෙන ඔයාලා කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් අද මම මේක කියලා දෙන්නේ PC එකකින් තමයි හදන විදිය නම් ඉතින් මේ Gmail එකක තියෙන වැදගත්කම් ගත්තොත් දැන් අද වෙන ස්මාර්ට්ෆෝන් වලට අනිවාර්යයෙන්ම Gmail account එකක් අවශ්‍යයි. ඒ වගේම PC එකකට ඕන අපි මොකක් හරි account එකක් හදුවත් ඒකට Gmail එකක් ඕන. ඉතින් මේ වගේ ලොකු වාසි ප්‍රමාණයක් මේ එක mail එකකින් අපිට email එකකින් ගන්න පුළුවන්. ඒ වගේම email යවන්න, email ගෙන්න ගන්න, ඒ වගේ දේවලුත් මේ email එකක් කරා කරන්න පුළුවන්. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ ඔයගොල්ලෝ අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට අපි අලුතෙන් දාන වීඩියෝ ඉක්මනින් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාලගේ තියෙන browser එකක් open කරගන්න. මම Chrome browser එක තමයි open කරගත්තේ. එතකොට ඒ open කරගෙන මෙතන search bar එකේ ගහන්න create email account කියන එක ගහන්න. create email account කියන එක ගහලා enter දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන තියෙනවා create a Gmail account කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට create an account කියන ඔප්ෂන් එක එනවා. එහෙම නැත්නම් සමහර අයට මේ වගේ ඉන්ටර්ෆේස් එකකුත් එනවා. එතකොට මෙතන create account කියලා තියෙන්නේ. අන්න එතනින් දෙන්න for my personal use. මේක අපි බිස්නස් එකකට කරනවා නම් එහෙමයි, නැත්නම් ළමයෙක් නම් එහෙමයි. එහෙම නැත්නම් මේක අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන එකේ apps වලට එතකොට Gmail එකක්, email එකක් යවා ගන්න. ඒ වගේ personal වලට නේ. එතකොට අපි මේ for my personal use කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ අපි බලමු ඊළඟ ඉන්ටර්ෆේස් එක මොකක්ද කියලා. ඊට පස්සේ එන්නේ create your Google account. first name, last name, username එක, එතකොට use my current, ඊට පස්සේ password එක, ඊට පස්සේ මේ විස්තර ටික දෙනවා. ඉතින් අපි මෙතනින් පුරවගමු විස්තර ටික. මෙතන අපි දාමු මෙතන ඔයාගේ නම ගන්න. ඔයාගේ නම ගහන්න. ඊළාට අපි හදන ඊමේල් account එකට අපි ඊමේල් එකේ දැන් කියන්නේ සාමාන්‍යයෙන් නිකන් මගේ LSC Hasabro නේ. එතකොට මගේ Gmail එකේ lsc@gmail.com. අන්න ඒ වගේ ඔයාලට මෙතන නමම ඕනේ. ඔයාලට කැමති එක. අපි හදමු 34 ගානක් මෙතන තියෙනවා. ඒකට අපි ටිකක් මේක දිග එකක් දාන්න. අපි නම ගහමුකෝ. ඊට පස්සේ පාස්වර්ඩ් එකට ඔයාලට හොඳට මතක හිටින එකක් දාගන්න. ඒ කියන්නේ මේක කැපිටල් අකුරකින් එන්න ඕන. ඊට පස්සේ සිම්පල් අකුරු කිහිපයක් එන්න ඕන. ඊට පස්සේ ඇට් මාර්ක් එකක් එන්න ඕනේ. ඊට පස්සේ යම්කිසි සංඛ්‍යාවක් ගහන්න, අංක කිහිපයක් ගහන්න. ගහලා කොහොම හරි උඩරිම අකුරු 8කට වැඩි වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කැමති නම් මෙතනින් show දුන්නාම show කියලා වගේ password එක ආයෙ check කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි next දෙමු. next දුන්නාට පස්සේ මෙයාලා ඉන්නනවා verification your phone number. verify කරන්න කියනවා ඔයාගේ phone number එක. එතකොට මම දැන් phone number එක දෙනවා. මේක ඔයාලගේ phone number එක දෙන්න. ඔයාලගේ phone number එක මෙතනට enter කරන්න. ඊට පස්සේ මෙතනින් next දෙන්න. අපි country එක ශ්‍රී ලංකාව දැක්කනේ. එතකොට මේ ටික වෙලාවකින් ඔයාට phone එකට Gmail account එකේ message එක එනවා. ඒ කියන්නේ verification code එක. එතකොට G අකුර අපි type කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ තියෙන අංක ටික ගහගෙන යන්න.
ඊට පස්සේ මෙතනින් verify කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා welcome to Google මතුරංග story@gmail කියලා තියෙනවා. ඊට පස්සේ අපේ phone numbers එක තියෙනවා. ඊට පස්සේ මෙතන යාලා ඉන්නවා recovery email එක. recovery email එක ඔයාලගේ තව මොකක් හරි email එකක් තියෙනවා නම් ඒකේ email මේවට දෙන්න. එතකොට හදිස්සියෙන් එක block වුණා password අමතක වුණොත් අපිට හරි පහසුයි මේකේ password එක අරගන්න. මෙතනට එහෙම අනිවාර්යයෙන්ම recovery email එකක් දෙන්න. ඒක optional කියලා තියෙනවා. ඒ වුණා අනිවාර්ය නෑ. ඒ වුණාට අපිට අපේ safety එකට හොඳයි මේකට recovery email එකක් දීලා තියෙන එක. ඊට පස්සේ ගත්තාම තියෙන්නේ උපන්දිනේ. මේක ඔයාගේ උපන්දිනේ හරියටම දාගන්න. මෙතන අපි දානවා උපන්දිනේ. ඊට පස්සේ gender මේකත් ඔයා සිලෙක්ට් කරලා දාගන්න. ඊට පස්සේ අපි දෙමු next. next දුන්නාම මෙයාලගේ get more for you number. ඊට පස්සේ මෙයාලා මේ තව ක්‍රමයකට අපිව මේ අපේ ෆෝන් එකත් එක්ක වෙරිෆිකේෂන් එකක් ඉල්ලනවා. ඉතින් මේක ඔයාලට දෙන්න ඕනේ කියලා නෑ. හැබැයි උනාට මේ වගේ සේෆ්ටියට මේක දෙන්න පුළුවන් නම් හොඳයි. අපි මේක ස්කිප් කරලා යමු. ඊට පස්සේ මෙයාලගේ privacy and teams. ඒ කියන්නේ මෙයාලගේ නීති රීති පත්‍රිකාවක් දීලා තියෙනවා මේ ඊමේල් Google එකෙන්. ඉතින් ඒ ටිකත් ඔයාලා මම කියවලා බලන්න. ඊට පස්සේ අපි මේවට ඇග්‍රී වෙන්න ඕන. ඇග්‍රී නොවුනොත් අපිට මේක ඉස්සරහට යන්න බෑ. එතකොට මේක අපි ඇග්‍රී වෙනවා. ඉතින් ඊට පස්සේ ඇග්‍රී වුණාට පස්සේ අපි බලමු ඊළඟ මොකක්ද ඉන්ටර්ෆේස් එක කියලා. ඔව් මේ Chrome browser එකට දැන් මේක මේ log වුණා. මේ තියෙන්නේ. එතකොට මේකේ profile එක මේක ඇඩ් වුණා. දෙන්න. ඒකට අපිට බැලිය හැකි බලමු මේක. මෙන්න මේ තියෙන්නේ මම හදපු Gmail account එක. ඉතින් හරි සරලයි. ඒ වගේම මේක හරි පහසුයි. ඊට අමතරව මම ඔයාලට කියන්නම් දැන් මේල් එකකට වගේ මේ ෆෝන් එකේ වගේ තියෙන ඔප්ෂන් ෆෝන් එකේ ඉන්ස්ටෝල් වුණාම මේවා ඔටෝමැටික් ලොග් වෙනවානේ Gmail එක අපි ගහපුවාම. මේකෙත් එහෙම මේ අවකාශයක් තියෙනවා. මේ තියෙන සර්ච් Google එකේ හම්බෙන සියලුම වරක් ප්‍රසාර ටික මෙතන තියෙනවා. අපිට ෆෝන් එකට වගේ නිකන් මේ PC එකකට ඒ chances ටික හම්බෙලා තියෙනවා. එතකොට අපිට මේක search bar එකේ තියෙනවා map එකේ තියෙනවා මේ Gmail එක තියෙනවා. අපි Gmail එකට log වෙලා බලමු. මොකක්ද තත්ත්වය කියන එක. ඔව් දැන් මේ විදිහට අපේ Gmail එකට log වෙනවා. ඒ කියන්නේ මේ මෙතනින් අපිට පුළුවන් email එකක් ඕනෑම කෙනෙකුට email එකක් යැවීමේ හැකියාවක් තියෙනවා මෙතන. මෙතන හැකියාවක් තියෙනවා. ඒකට මේ තියෙන්නේ අපේ වැඩේ අලුතෙන් හදපු එක වැඩේ හරි කියන email message එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු ඒකට open කරලා. ඔව් මේ තියෙන්නේ ඉතින් මේ Google එකේ තියෙන ඒ facilities එක්ක මේ ටික තියෙනවා. ඉතින් අද මම ඔයාලට කියලා දුන්නේ Gmail එකක් කොහොමද PC එකකින් හදන්නේ කියන එක. ඉතින් මේකෙන් ඔයා දැනුමට යමක් ගත්තා නම් අපේ subscribe කරන්න ළඟම තියෙන bell icon එකක් click කරලා අපිත් එක්ක දිගට ඉන්න. අලුත් වීඩියෝ එකක් ආපුවාම අපිත් එක්ක ඉක්මනින් බලන්න හැකියාව තියෙනවා. subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරලා ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේක share කරලා පොඩි සහයෝගයක් දෙන්න.